මේ තියෙන්නේ හෙලිකොප්ටර් එකක් මිලදී ගන්න ආසාවෙන් ඉන්න අයට ගන්න පුළුවන් සුපිරිම හෙලිකොප්ටර් එකක්. මේවා උපරිම සැප පහසුකම් සහිතව වගේම නවීන තාක්ෂණික උපාංග ඇතුළත් කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ ස්පෙක් වල ඇති වැදගත්ම දෙයක් තමයි හෝස් පවර් 500ක GT50 කියන අධිබලැති එන්ජිම සහ පැයට සැතපුම් 162ක වේගය. ඒ වගේම තමයි මෙම හෙලිකොප්ටරයට මගින් 5 දෙනෙක් අරන් යන්න පුළුවන්. මෙම අපූර්ව යානය නිර්මාණය කරලා තියෙන්නේ හිල් හෙලිකොප්ටර්ස් කියන බ්‍රිතාන්‍ය සමාගමක් වන අතරම මේ හිමිකරු වන ජේසන් හිල් පවසන අන්දමට මෙම HX50 හෙලිකොප්ටරය තමයි දශක දෙකක කාලයක් තුළ නිපද වූ පළමු වන ප්‍රයිවට් හෙලිකොප්ටර් වන්නේ. මෙන්න මේ හේතුව නිසා තමයි අනෙකුත් හෙලිකොප්ටර් වලට වඩා මේක මිලෙන් අඩු. මෙම හිල් හෙලිකොප්ටර් සමාගම මෙම හෙලිකොප්ටරය ලබන 2023 අවුරුද්දේ වෙළඳපොළට නිකුත් කිරීමට සැලසුම් කර ඇති අතරම මේ වන විටත් ඔවුන් ඇනවුම් භාර ගනිමින් ඉන්නා බව පවසනවා.